සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න ඕගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් පොඩ YouTube channel එකත් එක්ක. ඉතින් ඕගොල්ලන්ට සතුටු හිතන ගොඩක් ආස හිතන දෙයක් කියන්න යන්නේ. ඉතින් මොකක්ද ඒ සතුටු හිතන දේ? ඔන්න මං කියන්න යනවා. එහෙනම් ඔන්න සතුටු හිතන දේ තමයි DJ beat තුන්වෙනි පාර දෙන්න යන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා මේ අනේ DJ beat දෙන්නකෝ කියලා. ඔන්න තුන්වෙනි වැස්ස දෙනවා ඕගොල්ලන්ට. පළවෙනි පාර මන් දුන්නේ මේ මගේ WhatsApp නම්බරයට කෝල් එකක් දීලා ඉල්ල ගන්න කියලා. ඒක මේ ගොඩක් කට්ටිය මේ ඉල්ලගෙන තිබ්බා. ඒත් සමහරු බැන්නත් එක්ක ලංකාවේ මිනිස්සු ආදරේනේ හරියට. ඉතින් දෙවෙනි පාර මේ දුන්නේ Google Drive වලට දාලා මේ පාස්වර්ඩ් එකකුත් දීලා වීඩියෝ එක බලලා මේ ඕගොල්ලොන්ටම ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් මේ ඒක සමහරුන්ට හරි ගිහිල්ලා නැහැ. ඕන්න මං හිතුවා තුන්වෙනි පාර හරි විදිහටම DJ beat වැස්ස දෙන්න. ඉතින් ඒක කොහොමද ගන්නෙ? හරිම ලේසි. කරන්න තියෙන හරිම ලේසි වැඩක්. යන්න Facebook එකට අපි හැමෝම Facebook එකේ ඉන්නවනේ. ගිහිල්ලා ටෙක් පොඩ්ඩ කියලා සර්ච් කරලා මගේ page එකට ගිහිල්ලා like කරලා හරි follow කරලා හරි මොන මගුලක් හරි කරලා screenshot එකක් ගහලා මගේ WhatsApp නම්බරයට එවන්න. WhatsApp නම්බරය තමයි 070යි 40යි 57යි 770. මං යටින් දාන්නම් page එකේ WhatsApp නම්බරේ දෙකම. ඉතින් ඒකට එවන්න. එතකොට මං දඩාන් ගාලා ඔයගොල්ලෝ ගාවට DJ beat වැස්සක් එවනවා. ඉතින් ඔන්න ඕක තමයි DJ beat ඔයගොල්ලන්ට ලබා ගන්න තියෙන හොඳම එක. ඉතින් මට සහයෝගයක් දෙන්න මගේ Facebook page එකට like එකක් එහෙම දාලා. ඉතින් ඕක තමයි තුන්වෙනි පාර DJ beat ලබා ගන්නකොට කරන්න තියෙන එකම වැඩේ. ඉතින් ඔන්න ඕක තමයි ඔයගොල්ලන්ට සතුටු හිතෙන දේ. මොකද හිතන්නේ වීඩියෝ ගැන මේ තව කියන්න තියෙනවා FL Studio Asset Studio ගැන පාඩම් ගොඩාක් කරලා තියෙනවා. ඉදිරියට දාගෙන යන්න. ඉතින් මේ ගොඩක් කට්ටිය අහපු ප්‍රශ්න වලට වීඩියෝ හදලා තින්නේ. ඒව දාන ඔක්කොම මේ බලන්න කට්ටියට. ඉතින් මේ බලන්න YouTube එකෙන් ටෙක් පොඩ්ඩයි. ඉතින් ඒක subscribe කරලා සහයෝගයක් දෙන්න. වීඩියෝ එක අනිවාර්යෙන් වටිනවා නම් share පාරක් දාලා like පාරක් දාලා සහයෝගයක් දෙන්න. ඉතින් ඔන්න එහෙනම් කිව්වා වගේ තුන්වෙනි පාර DJ beat වැස්ස ගන්න තියෙන්නේ මෙන්න මෙහෙමයි. ඔන්න එහෙනම් දැම්ම ගිහිල්ලා like කරලා screenshot එකක් ගහලා මට එවන්න DJ beat ඔයා ගාව. එහෙනම් තවත් දවසක සුන්දර දවසක හමුවෙමු හැමෝටම ජය වේවා.